යාළුවනේ ඔන්න ඔයාලට අද අලුත් වීඩියෝ අමුතු જાතිය වීඩියෝ එකක් ගේනවා. ඒ තමයි පාරවල් කාපට් කරන දර්ශනයක් අද මම වීඩියෝ කරනවා. මේ අපේ ගේ ඉස්සරහා පාර සම්පූර්ණම එයාලා කඩලා දැන් මේ සතියක් විතර තිස්සේ මේ වටේම පාරවල් ටික කැඩුවා. දැන් ඔන්න අද අපේ ගේ ඉස්සරහා කාපට් කරන දර්ශනයක් තමයි මම මේ උඩ ඉඳලා ගන්නේ. පල්ලෙහාට යන්නේ මොකද එතන ඒ කට්ටියට කරදරයක් හින්දා අනිත් ඒ මටත් කරදරයක් ළඟටම යන එක ගොඩක් සද්ද දිනනවා. පේනවද කාපට් කරන හැටි? ඔම් බලාගන්න කාපට් කරන ආකාරය. මේ මැෂින් එකට ට්‍රක් එකකින් ගෙනල්ලා කාපට් ඒ තාර දැම්ම. ඒ ටික දැන් යාලා මේ පිළිවෙලට තුනී කරගෙන එනවා ඉස්සරහට. ඔන්නෝම තමයි පාරක් කාපට් වෙන විදිය. අර බලන්න අර පැත්තෙන් හලාගෙන එනවා ඒක. අන්න මේ මැෂින් එක දැන් මෙතනින් යනවා. බලන්න ඒකෙන් තාර ටික දාන ලස්සන. මේ විනාඩි දෙක ගානකට කලින් තිබිච්ච තැන දැන් සම්පූර්ණ කාපට් වැටුණා. අනිත් ගල් රෝලෙන් ඒ ටික තලනවා ලෙවල් කරනවා. ඔව් අර ගෙවල් වලට යන පාර ඒකත් එයාලා කාපට් කරනවා. සෑම ගේකම ඉස්සරහා පැත්ත ගෙදරට යන මේන් ඩෝ එක ඒකේ එතන එයාලා කාපට් කරනවා. මං කියන දේ ඇහෙනවද දන්නේ නැහැ. මම මයික් මොකුත් ගැහුවේ නැහැ මේ උඩ ඉඳලා කතා කරන්නේ. මෙන්න මේක තමයි කාපට් ගෙනල්ලා තියෙන්නේ. දැන් මේකෙන් ගිහිල්ලා අර මැෂින් එකට දානවා. ලොකු මැෂින් එකට. අර ලයිට් පත්තු කරන්න කොළ පාට පේන්නේ යන්ත අන්න ඒකට හලනවා. ඊට පස්සේ එයා දාගෙන යනවා මේ මැෂින් වලින් තුනී කරනවා. මේ පොඩි මැෂින් වලින් තමයි ලෙවල් කරන්නේ. ඒක උඩින් එහාට මෙහාට යනවා. කී දෙනෙක් ඉන්නවද කියලා බලන්න. කම්කරුවෝ අටරන් 20ක් වගේ පේන්න ඉන්න කම්කරුවෝ. අරන් තැඹිලි පාට ඇඳගෙන ඉන්න 20ක් විතර ඉන්නවා. අය මෙතන පේනවා 20ක්. 19ක් 20ක් පේනවා. තව වාහන ඇතුලේ ඉන්න අයත් ඉන්නවා. මේ පාරක තාර දාන කාපට් කරන දර්ශනයක් තමයි මේ පෙන්වන්නේ ඔයාලට. දැන් ලොකු ට්‍රක් එකකින් ගිහිල්ලා එයා කාපට් එහා මැෂින් එකට හලනවා. මැෂින් එකට හලනවා. ඊට පස්සේ ඒක මෙහාට ආවට පස්සේ මේ මැෂින් එකකින් දාගෙන යනවා පල්ලෙහාට. ඔන්න මේ දර්ශනය ඔයාලට හැමදාම YouTube වීඩියෝ වල බලන්න හම්බෙන්නේ නැහැ.
කාපට් කරන දර්ශනයක්. ඒකත් මං යන්න ඔයාලා වෙනුවෙන් රෙකෝඩින් එකක් කරනවා. දැන් බලන්න මෙතනට එනකන් දැම්මා. දැන් අර ලොකු ට්‍රක් එක බානවා, ටිපර් කරනවා. ඒ ටික යා මැෂින් එකට දාලා මෙතනට එනවා, පැත්තකට එනවා. එතකොට අරයා ඒ ටික එලාගෙන එනවා පිළිවෙලට. ඕක තමයි ප්‍රොසීඩියර් එක මෙතන වෙන්නේ. ඊට පස්සේ පොඩි ගල් රෝල් වලින් ඒක තලනවා. තලලා ලෙවල් කරලා ටයිට් කරනවා. අන්න බලන්න උඩරිම ටිපර් කරලා තියෙන්නේ. පේනවනේ. මෙවැනි වීඩියෝත් ඉතින් YouTube එකට වැටෙන්න එපා. නැත්තම් පවුනේ ඒ කට්ටියගේ ඒ කට්ටියගේවත් පෙන්වන්න එපා. අරක ගේ ඇතුළටම යනවා. ගේට්ටුවේ ඇස්සටම යනවා. ලෙවල් කරනවා ඒක. දැන් රෑ වෙලා දැන් මැෂින් වල ලයිට් දාලා තව ලොරියක් එනවා බලමු. බලන්න කොච්චර එයාලා කඩිසරද කියලා. කම්පැනි මේ රජයවල එහෙම තමයි. වැඩක් කරනවා නම් ඒක ඒ විදිහටම වැඩේ කරනවා. බලන්න දැන් මේ ලොරිය දැන් ළඟටම ඇවිල්ලා. ලොරිය ළඟටම ඇවිල්ලා. කාපට් එක ඔක්කොම බෑවා. දැන් ඔය මැෂින් එක එනවා පිටිපස්සෙන් පේනවනේ. මැෂින් එක ළඟටම ඇවිල්ලා තියෙන්නේ අපිට. ඔන්න ඕකෙන් තමයි කාපට් දාගෙන යන්නේ. ඔය බක්කියේ තමයි කාපට් ටික තියෙන්නේ පේනවනේ. ඒ ටික තමයි පිළිවෙලට එයාලා දාන්නේ. පාරේ අතුරුගෙන යන්නේ. එන අරව හැලෙනවා අර. ඒක බක්කිය අකුලනවා අර. බක්කිය ඇකිලෙනවා. එතකොට අර කාපට් එක එකතු වෙනවා එකට. එකතු වෙලා හැලෙනවා. බලන්න. ඒක ඒ ජොබ් එක Tamanට හදිසි වුණා කියලා කරන්න බෑ. ඒක ඉවසීමෙන් ස්ලෝලි තමයි මේ වැඩේ වෙන්නේ. මොකද මේ කාපට් ටික අර උණු වෙලා එන්නේ. මේ මැෂින් එක හරහා යද්දි ඒක උණුයි. අර දුම් දාන පේනවද? ඒ කියන්නේ නැත්තම් ඔව හයි වෙනවනේ. අර රස්නේ පිට තමයි ඒක පාරට මේ එයාලා ඒක අතුරන්නේ. බලන්න ලස්සනට මේ පැත්තට හැරෙනවා අර. දැම්ම දැන් ඒකට දාගත්ත කාපට් ඔක්කොම යාලා අන්න යාලා මෙතනට ඒක දැම්ම. ඒ ඇස්සේ පුරුදු දෙන්නෙකුත් වලියක් යනවා මෙතන මගේ පිටිපස්සෙන්. ඒ සද්දෙත් ඔයාලට ඇහෙනවා.
ඒකෙන් තමයි දැන් ඔතන අරකින් ගෙනාව කාපට් මිශ්‍රණය ගෙනල්ලා මේ මැෂින් එකට දැම්මා. ඊට පස්සේ මේ ඒරියා එකට තුනී කරලා දැම්මා. මං හිතන්නේ අදට මෙයාලා මෙතනින් වැඩ අවසන් කරයි. ආයි හෙට මේ ඉතුරු ටිකට දායි. දැන් අර විදිහට ඒ දාපු කාපට් ටික එක එක්කෙනා ගිහිල්ලා එහෙම තුනී කරනවා, පොඩි රේක්ක වගේ වලින් අදිනවා. ඊට පස්සේ අර අනිත් වාහන වලින් ඒව තලනවා. ඒ තලලා තමයි ඕක මේ ශක්තිමත් තියෙන්න හදන්නේ. අර අපේ ලංකාවේ ගල් රෝල කියන්නේ ඒ ගල් රෝලත් තමයි මේක කරන්නේ. ගල් රෝලෙන් තලනවා. ගල් රෝල දෙකකින් තලනවා. දැන් ඔයාලා දකින්න තියෙන අර පොඩි මැෂින් එක දැන් කොච්චර වෙලාවක්ද? ඒ පොඩි කෑල්ල යා කී පාරක් එහාට මෙහාට යනවද? මේකෙන් තමයි කාපට් ටික දාන්න මැෂින් එක. කාපට් එලන වැඩේ ඉවරයි. දැන් මේ මෙයාලා කරන්නේ මේක පදම් කරන එක. පොළොව පදම් කරන එකට. තලලා දානවා. එතකොට තමයි ලෙවල් වෙන්නේ.
ගොඩක් කරන්නේ අපේ කම්කරු පක්ෂය වෙනුවෙන්. අපේ දුක් විඳින ජනතාව වෙනුවෙන් මේ එයාලට ගෞරවයක් වෙන්න තමයි මම මේ වීඩියෝ එක රෙකෝඩින් කරලා දාන්නේ. දුක් විඳින මිනිස්සුත් මෙහෙම ඉන්නවා කියලා. මේ මිනිස්සුන්ටත් තියෙනවා පවුල්. එයාලගේ රටවල් වල දරුවෝ වයිෆ්ලා හැමෝම ඉන්නවා. නමුත් මෙහි ඇවිල්ලා කොච්චර දුක් විඳිනවද මේ රස්සාවල් කරන්නේ. ඔන්න මෙට්‍රෝ එකේ බස් එකක් ආවා එතන. ෆ්‍රී මේ යාලා එකයි යන ওই බස් එකෙන් ස්ටේෂන් එකට ගෙනියනවා. ආයෙ ගෙනල්ලා බස් යනවා තමන්ගේ ලොකේෂන් එකට. එයාලගේ වැඩ අවසන්. දැන් එයාලා බඩු පටවනවා. එයාලගේ ඔක්කොම අස්පස් කරන කොටසක් වැඩ. ඔන්න අද දවසට වැඩ ඉවර කරමු. වෙලාව එහෙනම් යාළුවනේ මම ඔන්න ඔයාලා වෙනුවෙන් ගෙනාව පොඩි වීඩියෝ කෑල්ලක් පාරක් කාපට් කරන දර්ශනයක් ඔයාලට පෙන්වන්න. මෙයාලා යනවා මෙන්න බලාගන්න යාලා යනවා. යාලා අද දවසේ වැඩ කොටස ඉවර කරලා යාලා යන්න යනවා. මහා මැෂින් එක ඔය යන්නේ ඉස්සරහින්. මේ යාලගේ සපෝට් එකට ඉන්න පොඩි මැෂින් ටික තව මැෂින් දෙකක් වැඩ. දෙකයි මැෂින් තුනක් තියෙනවා තව පාරේ මේ කාපට් ටික තලනවා. දාපු කාපට් ටික. හෙට පාරේ හරස් පැත්තට දායි තාර ටික. ඔය වැඩ ඉවර වෙලා යනවා මේ. ඔය දෙන්නෙක් බඩු අරගෙන වාහන වලට දාන්න යනවා. එහෙනම් යාළුවනේ පුළුවන් වුණොත් හෙටත් මම මේ වීඩියෝ එක කන්ටිනියු කරන්නම්. දවල් කාලේ මෙයාලා මෙතන වැඩ කෙරුවොත් නැත්තම් හවස් වරුවේ හරි කමන්නේ. මම ඒ ටිකත් ඔයාලට රෙකෝඩින් එකක් කරලා පල්ලෙහාට ගිහිල්ලා පහලට ගිහිල්ලා ළඟ ඉඳලා රෙකෝඩින් එකක් කරලා මේකටම මික්ස් කරලා දාන්න. එහෙනම් ඔයාලා ඔක්කොටම සුබ දවසක්. නැවත හෙට වීඩියෝ එකත් මේකට මික්ස් කරනකම් රෙකෝඩින් කරලා මික්ස් කරනකම් බලන්න මේ මිනිස්සු කොච්චර මේ මෙච්චර කාපට් කරලා ඒක අස්සෙන් යන්න යනවා. හරි එහෙනම් අපි නැවත හමු වෙමු. මේ ආපු මැෂින් එක ඒක මේ ටිකක් සද්ද වෙනස් නේද ඔයාලට ඇහෙනවද? ඒකෙන් වෙන්නේ වයිබ්‍රේට් වෙලා මේක මේ කාපට් එක තැලෙනවා. දැන් බලන්න ගොඩක් වෙලාව මේ අපි බලන්න හිටිය මේ දැන් ඉවරයි කියලා. තාම යාලා ඒක මේ තලනවා. මේකෙන් මං හිතන්නේ ෆයිනල් මේ ටච් අප් එක තමයි ඕකෙන් දෙන්නේ. ඔය ඒක ගොඩක් වයිබ්‍රේට් වෙනවා. සවුන්ඩ් එකත් වෙනස් නේ ඔයාලට පේනවනේ. ඔයාලට ඇහෙනවා ඇතිනේ අමුතු සවුන්ඩ් එක. ඒකෙන් තමයි අන්තිමට මේ කාපට් එක මං හිතන්නේ තලලා අවසන් කරන්නේ. මොකද මං මේක නවත්තලා තිබුණේ මේ වීඩියෝ එක. නමුත් මං ඒකත් ඔයාලට පෙන්වන්න ඕන හින්දා ආයි පාරක් මේ වීඩියෝ කරුවා. තාම ගියේ නෑ මම මෙතනට වෙලා ඉන්නේ. ඒකේ වෙනවනේ ඒකේ හඬ වෙනස්. ඒ කියන්නේ මැෂින් එක වයිබ්‍රේට් වෙනවා එතන. දැන් මෙයාගේ වැඩ ඉවරයි. ඉවරද නෑ එයාත් තාම මේව කරනවා. එයාලට ගොඩක් වැඩ තියෙනවා.
වයිබ්‍රේට් කරලා මේ තලන්නේ. මේකේ තියෙන අසාමාන්‍ය හඬක්. නේද? මේ මැෂින් එක පොඩි වුණාට ඒකේ සවුන්ඩ් එක වෙනස්. ඒ කල් රෝල තමයි ෆයිනල් එක. හරි එහෙනම් යාළුවනේ රෑ වුණා. අපි නැවත හමු යමු. එහෙනම් මගේ channel එක subscribe කරන්න, like කරන්න, comments කරන්න, share කරන්න. හොඳ නරක කියන්න. Okay. God bless. Happy Christmas.